සමහර උන් කියනවා නේද අපි මේ ආණ්ඩුව රෙදි හෝදනවා කියලා. රෙදි හෝදන තමයි යකෝ තොපිලා වගේ අර කාලකණ්ණි මේ රට වට්ටපු, මේ රට විනාශ කරපු, මේ රට නැත්තම නැති කරපු කාලකණ්ණින්ගේ රෙදි හෝදන්නේ නෑ අපි. තොපිලා තමයි ඒ වගේ සක්කිලියන්ගේ මේ රට විනාශ කරපු, මේ රට නැත්තටම නැති කරලා මේ රට ලෝකයා ඉදිරි අපිව ණය කරපු උන්ගේ රෙදි හෝදන්නේ. තොපිලත් කරන්නේ ඒ වගේ සක්කිලියන්ගේ රෙදි හෝද හෝද අපිට කියනවා අපි මේ ආණ්ඩුව රෙදි හෝදන කියලා. යකෝ මේ ආණ්ඩුව රෙදි හෝදන එක ජෙනුවින්. මොකද අපේ ජනතාව අර මජර දේශපාලනයන් උන් අයින් කරලා දාලා මේ වගේ පිරිසුදු දේශපාලනයක් ලංකාවට ගෙනාවේ අවුරුදු 76කට පස්සේ. ඉතින් මිනිස්සුන්ට තේරිලා තියෙන, අපේ ජනතාවට තේරිලා තියෙනවා ඇත්ත මොකද්ද බොරුව මොකද්ද කියලා. උඹලා කොච්චර හේදුවත් උඹලගේ සක්කිලියන්ගේ රෙදි මිනිස්සුන්ට තේරිලා තියෙන්නේ උන් ඇවිල්ලා විස බීජ ආය මේ රටට, මේ ලංකාවේ, මේ ශ්‍රී ලංකා භූමිය තුල නායකත්වයක් උසලන්න දෙන්නේ නැති බව අපේ ශ්‍රී ලාංකික ජනතාව දැන් තේරුම් අරන් තීරණ නිසා අපි ජෙනුවින් බං මේ ආණ්ඩුව රෙදි හෝදන එක බව තොපිලට වැඩි කියලා මං කියන ඔය බයියන්ටයි ටොයියන්ටයි කජු සීයාගේ කුක්කටයි අර ඉන්නේ පිටරට ඉඳ කජු සීයා කුක්කා ඌ ඇවිල්ලා පුදුම හේදිල්ලා මේ හෝදන්නේ කජු සීයා කුක්කා. ජය වේවා ශ්‍රී ලාංකික ජනතාවට..